Good evening, all of you. I do apologize for the inconvenience, right? අද දවසේ live session එක ඉවරලා බලනකොට තමයි දැක්කේ ඒක හරියට live YouTube එකේත් ඒ වගේම Facebook එකේත් ප්‍රචාරය වෙලා නෑ කියන එක. ඉතින් තාක්ෂණික වශයෙන් ඇතිවෙච්ච ගැටලුවක් නිසා ඇත්තටම මේ මම පැය දෙකම ඔයගොල්ලන් වෙනුවෙන් ඉගැන්නුවා. උගන්වලා අවසන් වෙලා තමයි බැලුවේ කොහොමද ලෙසන් එක සෙට් වෙලා තියෙන්නේ කියලා. ඉතින් මේ තාක්ෂණික ගැටලුව හදාගෙන හෙට දවසේ රෑ 9ට ඔයා වෙනුවෙන් නැවත ඒ සෙෂන් එක කරන්න මම සූදානම් වෙනවා. ඉතින් සමා වෙන්න මගෙන් ඒ වෙච්ච අතපසු මේ අපහසුතාවයට, මොකද මේක ප්ලෑන් කරලා කරපු දෙයක් නෙමෙයි. මම මේ මොහොතේ දැන් රෑ 12ට ඔන්න මෙන්න තියාගෙන ඔයාට මේ රෙකෝඩින් එක දාන්නේ. මොකද මම සාමාන්‍යයෙන් දෙයක් කරනවා කිව්වොත් ජීනියස් ඉංග්‍රීසි ඇකඩමි විදිහට ඒ දේ අපි අනිවාර්යයෙන් කරනවා. ඒ නිසා ඔයගොල්ලන් එතකන් ප්‍රැක්ටිස් කරගන්න තියෙන දේවල් එක්ක අපි හෙට රෑ 9ට නැවත හම්බ වෙනවා. නැවතත් මම ඔයාගෙන් වෙච්ච අපහසුතාවයට සමා වෙනවා. Good night and sweet dreams. Love you all. Take care of yourself.